අයිබන් හැමෝටම ඉතින් කටියද පිළිගන්නවා සිබ්‍රඩු channel එකට. ඉතින් අද වීඩියෝ එක කට්ටිය කියලා දෙන්නේ කොහොමද Linux Mint තාර්ථක virtual box එක install කරගන්නේ කියන එක. ඒ කියන්නේ virtually run කරන්න තමයි මේක හදන්නේ අපේ Windows පරිගණකය තුල. ඉතින් ගොඩ කාලින් වීඩියෝ එකක් ගෙන බරුණා. ඉතින් ඒකට සමා වෙන්න. ඉතින් අපි වැඩි කතාවක් නැතුව අද මේ වීඩියෝ එකට යමු. ඉතින් ඒකට අපිට මුලින්ම අවශ්‍ය වෙනවා virtual box කියන software එක. මම ළඟ දැනටමත් තියෙනවා. ඒ වුණාට ඔය කටිනම පෙන්නන්නේ කොහොමද download කරගන්නේ කියලා. මම මේක කලින් වීඩියෝ ගොඩක් වීඩියෝ වලදී කියලා තියෙනවා කොහොමද මේක download කරන්න කියලා. ඒ වුණාට මම මේකෙදි කියන්නම්. ඒකට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ විදිහට type කරන්න Google එකේ වගේ. virtual box download කියලා search කරන්න. එතකොට ඔයාලට එනවා මෙන්න මේ වගේ website එකක්. ඉතින් Oracle කියන සාමාන්‍යයෙන් තමයි මේ virtual box software එක හදන්නේ. ඉතින් ඔයාලට පළවෙනි link එකෙන් ගියාට පස්සේ මම link එක ඔන්න description එකේ download කරන්න ලේසියෙන්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට virtual box මේකට දාවට පස්සේ ඔයාලට තියෙනවා දැන් download කරගන්න පුළුවන්. දැන් downloads වලට යන්න. downloads වලට ගියාට පස්සේ මෙතන තියෙනවා Windows host කියලා. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක download කරගෙන install කරගන්න තියෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් ඒක සාර්ථකව ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා Linux Mint ISO ෆයිල් එක. ඉතින් ඒ ISO ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න මෙන්න මේ විදිහට සර්ච් කරන්න. සර්ච් කරාමට එනවා Linux Mint official website එක. ඒකට යන්න. ඒ දැන් මේ වෙනකොට තියෙනවා latest version එක තමයි 20.2 කියන version එක. ඉතින් ඔයාලට පුළුවන් ඒකේ ඔයා කැමති එකක් මෙතනින් download කරගන්න. මේ version 3ක් තියෙනවා. ඒ version 3ෙන් ඔයාලට කැමති එකක් download කරන්න පුළුවන්. මොකටම popular එක තමයි මේ Cinnamon කියන එක. ඉතින් මම download කරලා තියෙන්නේ එන්න මෙතන mate edition එක. වෙන්නෝනි ඔව් ඒක ඔයාලට කැමති එකක් මෙතන යටම තියෙන එක. මේ අඩු MB ගණනක් තියෙන. ඒ කියන්නේ සාමාන්‍ය MB ගණන අඩුයි. මෙතන තියෙන එක ගොඩක් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. එන්නේ වගේ වෙනස්කම් තියෙනවා. ඔටෝමැටික් කියලා බලද හැකි. මොකක්ද තියෙන වෙනස්කම් කියලා. ඉතින් ඔයාලට ඒක download කරගන්න පුළුවන්. මෙතන මම සිංහල එක download කරන විදිහ පෙන්නන්න. මම download දෙන්න. එතකොට ඔයාලට පේනවාද මෙතන GB 2.0 GB 2ක් තියෙනවා. ඉතින් ඒක download කරගන්න. ඔයාලට පුළුවන් මෙතන යටට යන්න. ඔයාගේ ළඟම තියෙන country එක මෙතන select කරන්න. ඉතින් මගේ තියෙන්නේ ඉන්දියා. මෙතන සිංගප්පූර් තියෙනවා. කැමති නම් ඔයාලට පුළුවන් මෙතන ඉන්දියා තියෙනවා. ඔයාලට ඒත් කැමති නම් ඉන්දියා ගන්න පුළුවන්. කැමති එකක් select කරන්න. ඒ විදිහට download කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට download කරගත්තා පස්සේ මම මෙතනදී අනිත් ඔක්කොම run වෙන softwares ටික end task කරන්න. ඊට පස්සේ අපි වීඩියෝ එකකින් හම්බ. හරි ඊට පස්සේ ඔයාලා download කරලා පස්සේ ඒක ඔයාගේ කැමති folder එකට දාගන්න යන්න. ඊට පස්සේ ඔයාගේ මේ virtual box එක install කරලා ඉවර වුණාට පස්සේ මේ වගේ ගියන එකක් තියෙනවා. install කරලා තියෙන ඩෙස් එක තමයි මෙතන තියෙන්නේ. ඒක ගැන තුව කටියට ඕන වීඩියෝ එකක් ඉස්සරහට ගෙන්න. ඉතින් මෙතන අපි පළවෙනි කරන්න ඕනේ new. අපි අලුතෙන් virtual machine එකක් හදාගන්න ඕනේ. ඉතින් ඒකට අවශ්‍ය වෙන්නේ මෙන්න මෙතන new කියන එක ක්ලික් කරන්න. ඒකට ක්ලික් කරලා පස්සේ ඔයාලට පුළුවන් මේකට virtual machine එකට නමක් දෙන්න. මම මෙතන නමක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙතන දෙන්න පුළුවන්. මෙතන මේ type එක Linux දෙන්න. මෙතන දෙන්න පුළුවන් type එක Ubuntu 64 කියලා. මගේ දැන් download කරලා තියෙන 64 bit එක නිසා මම දැන් Ubuntu 64 කියලා දෙනවා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් ඔයාගේ මේ machine folder එක, ඒ කියන්නේ මේක save වෙන්න කොහෙටද කියලා දෙන්න. ඉතින් මම මෙතන අදේ කියලා දීලා මගේ වෙන folder එකට මේක add කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන default දෙන්න. එතකොට ඔයාගේ C drive එකෙන් තමයි මේකට අවශ්‍ය file size එක, ඒ කියන්නේ size එක, disk space එක ලබා ගන්න. ඉතින් මෙතන මම මෙතන මගේ වෙන drive එකක් තියෙනවා. ඉතින් ඒක තමයි මේ විදිහට දෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා RAM එක. RAM එක ඔයාලට කැමති ප්‍රමාණයක් දෙන්න පුළුවන්. මම මෙතන 1500ක් කියලා දෙන්න.
මගේ මෙතන 3GB තින් නිසා මම එක භාගයක් දෙන්නේ මෙතන මේ කොළ පාටකට වඩා වැඩියෙන් දෙන්න පහ ඒක එතකොට වාගේ හොස්ට් කරන මැසින් එකට බලපෑමක් වෙන්න පුළුවන් මොකද ඒක ස්ලෝ වුණොත් එහෙම මේකත් ක්‍රෑෂ් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා ඉතින් ඒ නිසා මෙතන කොළ පාට ප්‍රමාණයට වඩා වැඩියෙන් දෙන්න එපා ඉතින් ඒක පස්සේ වෙනස් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්න නැහැ ක්‍රෑෂ් වෙනවා වගේ දැනෙනවා නම් හිර වෙනවා වගේ දැනෙනවා නම් වට පුළුවන් මේක පස්සේ වෙනස් කරගන්න ඉතින් මෙතන ක්‍රියේට් කියලා දෙන්න ඉතින් මෙතන ඊට පස්සේ මේ විදිහට අයිගේ මෙන්න මේක වාඩ වෙනස් කරගන්න පුළුවන් කැමති නම් ඒ වුණත් මේක මම නම් ඩිෆෝල්ට් තියෙනවා ඉතින් මෙතන වාඩ පුළුවන් කැමති GB ප්‍රමාණයක් දෙන්න මම මෙතන 20ක් කියලා දෙනවා GB ඊට පස්සේ මේ විදිහට ඩිෆෝල්ට් තියන්න ඊට පස්සේ මෙතන ක්‍රියේට් දෙන්න මෙතන මේ ටික මේ විදිහට කරාට පස්සේ අපේ පළවෙනි ස්ටෙප් එක හරි ඉතින් මෙතන වාඩ පුළුවන් සෙටින් වලට යන්න එතකොට වාඩ පුළුවන් මෙතන දැන් හදපුව හැම දෙයක්ම ආයතරයක් එඩිට් කරගන්න ජෙනරල් වල වාඩ තියෙනවා මේ විදිහට මේ ටික තියෙනවා මෙතන තියෙනවා ඇඩ්වාන්ස් වල තියෙනවා මෙන්න විදිහට කීබෝඩ් එකයි මවුස් එකයි ෂෙයා කරන විදිය ඒ කියන්නේ මේක කියන්නේ හොස්ට් මැෂින් එක සහ ඔයාගේ වර්චුවල් මැෂින් එක අතර ෆයිල් ඇදලා ඒ කියන්නේ හොස්ට් මැෂින් එකෙන් ඔයාගේ වර්චුවල් මැෂින් එකට ෆයිල් එකක් ඇදලා දාලා දාන්න පුළුවන් විදිහට හදන එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙතන default and disable කියලා. ඉතින් මෙතන ඔයාලට දෙන්න පුළුවන් bidirectional කියලා. මේ දෙකම එහෙම දෙන්න. ඒක ඕනිම කෙනෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන සිස්ටම් වලට ගිහිල්ලා ඔයාලට කැමති මේ RAM එක ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට වෙනස් කරගෙන හිටියනවා. දැන් ප්‍රොසෙසර් වලට ගිහිල්ලා මගේ ළඟ තියෙන dual core ප්‍රොසෙසර් එකක් ඉතින් ඒ නිසා මම දැන් දෙකම දෙනවා. ඒ වුණාට සාමාන්‍යයෙන් මෙතන දෙකම දෙන්න එක ගොඩක් දුරට හොඳ නැහැ. ඔයාගේ තියෙන ප්‍රමාණය සම්පූර්ණයෙන් දෙන්න එපා. මට දැන් මෙතන කරන්න දෙයක් නැති නිසා මම දෙකම දෙන්නේ. ඔයාලට පුළුවන් නම් හතරක් තියෙනවා නම් දෙකක් දෙන්න. හැම වෙලාවෙම භාගයට වඩා වැඩියෙන් යන්න එපා. මම මෙතනදී මේව දුන්නට ඔයා කිසිම වෙලාවක දෙන්න එපා එහෙම. ඊට පස්සේ මේ ටික ඔක්කොම ඩිෆෝල්ට් තියන්නලා දැන් ඩිස්ප්ලේ වල වීඩියෝ මෙමරි එක මම මෙතන උපරිමයට දා ගන්නවා මගේ VG එක මීට වඩා 128ට වඩා නිසා ඊට පස්සේ මෙතන ස්ටෝරේජ් එකට ගිහිල්ලා මෙතන තමයි වැදගත් මෙතන ස්ටෝරේජ් වලට ගිහිල්ලා මෙතන තියෙනවා controller IDE කියලා. ඉතින් එතනට ගිහිල්ලා මේක සිලෙක්ට් කරන්න empty කියලා තියෙන්නේ. ඉතින් මේ empty කියන එක තමයි අපි වෙනස් කරන්න ඕනේ. එතන අපේ මේ ISO ෆයිල් එක දාන්න ඕනේ. මෙතන empty කියන එකට ගිහිල්ලා මේ පැත්ත එහා පැත්තට ගියාට පස්සේ මෙතන තියෙනවා choose virtual optical hard disk කියලා තියෙනවා. නැත්නම් මෙතන choose a disk file කියලා තියෙනවා. ඉතින් මෙතන දෙවෙනි එක දෙන්න. අපි ISO එක download කරගන්න ඉස්සනා. ඉතින් මම මේනකොට download කරලා තියෙන නිසා මම මෙතන download කරපු folder එකට යනවා. මේ තියෙන මගේ download කරපු folder එකේ මේ විදිහට තියෙන්නේ. ඉතින් මේ විදිහට කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට ඔක්කොම බලන්න පුළුවන්. network හදන්න පුළුවන්. USB shared folder message folder මම ඒවා මුකුත්ම වෙනස් කරන්නේ නැහැ. ඉතින් මෙතන මම ඕකේ කරලා මේක සේව් කරගන්නවා. දැන් ඔයාලට තියෙන්නේ මෙතනින් පස්සේ ඔයාලට තියෙන්නේ මේක ස්ටාර්ට් කරන්න. ස්ටාර්ට් කරන්න මෙතන ක්ලික් කරාට පස්සේ ස්ටාර්ට් වෙනවා. අපි බලමු ස්ටාර්ට් වුණාට පස්සේ මොනවද කරන්න තියෙන්නේ කියලා. මෙන්න විදිහට මගේ virtual box එක ස්ටාර්ට් වුණා. ඉතින් මෙතන තියෙනවා මෙතන startup disk එක කියන්නේ මෙතන පල්ලෙහාට කරන්න. එතකොට ඔයාලට වෙයි මෙතන තියෙනවා Linux Mint මම අර සිලෙක්ට් කරපු මෙතන මේ මගේ ISO ෆයිල් එක තියෙනවා. එතන තිබුණාද තේම ඔයාලට මෙතනින් පුළුවන්. ඔයා මෙතනින් ඇඩ් කරපු එක තියෙනවා මේ attach කියලා තියෙනවා. එන්න එක choose කරන්න. එතනට එනවා නැත්නම් මෙතනින් සිලෙක්ට් කරන්නත් පුළුවන් හැකියාව තියෙනවා. ප්‍රශ්නයක් නැහැ. කොහොම කරා මෙතනින් කරත් එකයි ඔයාලට කැමති එකක් කරගන්න පුළුවන්. මේක සිලෙක්ට් කරලා පස්සේ ඔයාලට ස්ටාර්ට් දෙන්න පුළුවන්. මේ විදිහට දිනවා ඔයාලට පුළුවන් මෙන්න විදිහට මේක මම මැක්සිමයිස් කරගන්න. ඔයාලට පුළුවන් දැන් මෙතන සිලෙක්ට් කරන්න ඔයාලට අවශ්‍ය දේ. ඉතින් මෙතන start linux mint කියන එක දෙන්න. ඒක උඩ enter බලන්න. එතකොට හරියනවා. හරි අපේ Linux Mint එක install වෙන්න පටන් ගත්තා. දැන් තමයි පටන් ගන්නම පටන් ගත්තේ. හරි දැන් මෙතන තියෙන live එකක් තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ මෙතන live preview එකක් තමයි තියෙන්නේ. ඔයාලට Linux Mint පාවිච්චි කරන කලින් Linux Mint ගැන අවබෝධය ලබා ගන්න. ඒ කියන්නේ Linux Mint හොඳද කියලා try කරලා බලන්න මුලින්ම. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයාගේ PC එකට සම්පූර්ණ Linux Mint install කරනවා කියලා. එතකොට ඔයාලට දැනගන්න බැරි නම් මේක හොඳයිද නැද්ද කියන එක ඔයාලටම experience කරලා බලන්න අවශ්‍ය නම් මෙතන තියෙන මේ live machine එක තමයි මේ තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට පුළුවන්
හැම දෙයක්ම ලිනක්ස් Mint වල තියෙනවා ටෙස්ට් කරලා බලන්න මේ විදිහට කැමති විදිහට ටෙස්ට් කරලා බලීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම ටෙස්ට් කරලා බැලුවට පස්සේ මේක ෆුල් ඉන්ස්ටෝල් කරන්න යනවා නම් මෙන්න මෙතන ඉන්ස්ටෝල් Linux Mint කියලා DVD icon එක ඒක උඩ දාන්න. එතකොට ඔයාලට ෆුල් ඉන්ස්ටෝලේෂන් එකකට යන්න හැකියාව තියෙනවා. හරි දැන් මෙතනට ආවා අපේ පළවෙනි ස්ටෙප් එකට Linux Mint ඉන්ස්ටෝල් කරනකොට. දැන් මෙතන තියෙන වෙල්කම් එක එකේ මෙතන ඉංග්‍රීසි වලින් දෙන්න. මොකද නැත්නම් වෙන භාෂාවලින් දුන්නොත් එම ඔයාලට තේරෙන්නේ නැහැ. නැති නිසා මෙතන ඉංග්‍රීසි කියන එක සිලෙක්ට් කරලා තියන්න. ඊට පස්සේ මෙතන කන්ටිනියු දෙන්න. මෙතන තියෙන මේ ස්ටෙප් ප්‍රමාණය තියෙන මෙතන. ඒ ස්ටෙප් ටික ඉවරනට පස්සේ අපේ ඉවරයි. ඉතින් මට තේරෙනවා ගොඩක්ම පහසුයි මේක ඉන්ස්ටෝල් කරන එක. දැන් මෙතන ඉංග්‍රීසි කියලා දුන්නා. කන්ටිනියු දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයා කීබෝඩ් ලේඅවුට් එක දෙන්න මෙතන ඔයාලට කැමති ලේඅවුට් එකක් දෙන්න පුළුවන්. මම දෙන්නේ මෙතන English US කියන එක United States කියන එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන UK තියෙනවා මේ කැමති කීබෝඩ් ලේඅවුට් එක දෙන්න. හැබැයි ඔයාගේ සාමාන්‍යයෙන් ලංකාවේ පාවිච්චි කරන ගොඩක් දුරට US කීබෝඩ් ලේඅවුට් එක තමයි. පොඩි වෙනස්කම් තියෙනවා අනිත් English කීබෝඩ් ලේඅවුට් වල. ඉතින් ඒ නිසා ඔයාලා නොදැන දෙන්න මේක US කියන එක දෙන්න. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන තව තියෙනවා එක කීබෝඩ් ලේඅවුට්. ඉතින් ඒ කියන්නේ එක ශාවලට වෙනස් වෙන වගේ කීබෝඩ් ලේඅවුට් තියෙනවා. ඉතින් ඔයාලට කැමති ලේඅවුට් එකක් දෙන්න පුළුවන්. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ US එක දෙන්න. එතකොට මෙතන එයාපත් තියෙනවා ඒකෙත් එක වර්ෂන් තියෙනවා. ඉතින් ඒකෙන් මම මෙතන දෙකම දීලා ඩිෆෝල්ට් තියලා කන්ටිනියු කරනවා. ඊට මෙතන තියෙනවා මෙන්න මේ මල්ටිමීඩියා කෝඩ්ස් කියලා තියෙනවා. ඉතින් මම මේක ඉන්ස්ටෝල් මල්ටිමීඩියා කෝඩ්ස් කියලා දෙනවා. දැන් ඩිෆෝල්ට් තියන්නේ නැතුව මෙතන මේක ටික් එක දාන්න. මෙතන කන්ටිනියු කරන්න. හරි දැන් මෙතන තියෙනවා අපිට ඉන්ස්ටොලේෂන් ටයිප් එක. ඉතින් මෙතන තියෙනවා පළවෙනි ඔප්ෂන් එක තමයි erase disk and install Linux Mint කියන එක. ඉතින් මෙතනදී අපි දෙන්නේ පළවෙනි එක තමයි. ඒ කියන්නේ ඔයා Linux Mint install කරනවා නම් මම රෙකමන්ඩ් කරන්නේ මේ පළවෙනි එක දෙන්න. මොකද ඔයාගේ disk එකේ තව වෙනත් જાති තියෙනවා. ඒවා ඔක්කොම ටික එකපාර erase කරලා full clean installation එක තමයි මෙතනදී බලාපොරොත්තු වෙන්නේ. හැබැයි ඔයා බය වෙන්න බෑ කිසිම විදිහකට ඔයාගේ host කරන. ඒ කියන්නේ Windows machine එකේ තියෙන කිසිම file එක delete වෙන්නේ නැහැ. ඔයා අර GB මං ඔයාලට මතක ඇති මුලින්ම GB 20ක් වෙනම වෙන් කරා. එන්නේ GB 20 කියන ඒ folder එකක් ඇතුලේ තියෙන ඒ මේ කට්ටිය හදාගත්ත folder එක ඇතුලේ තියෙන කිසිම ඔක්කොම දේවල් ටික තමයි delete වෙන්නේ. හැබැයි කිසිම විදිහකට මුකුත්ම delete වෙන්නේ නැහැ. මොකද මේ වෙනකොට අපි කිසිම දෙයක් ඒක ඇතුලේ නැති නිසා. ඒ නිසා කිසිම වෙලාවක බය වෙන්න බෑ මේක දෙන්න. හැබැයි ඔයාගේ PC එකට සම්පූර්ණ full install කරනවා නම් Linux Mint එන කියන්නේ virtual box නැතුව කෙලින්ම install කරනවා නම් Linux Mint. එතකොට ඔයාට ඔයාගේ disk එකේ තව වෙනත් જાති තියෙනවා නම් අවශ්‍ය වෙන දේවල් තියෙනවා නම් ඒ ටික backup එකක් තියාගන්න. එහෙම තියාගෙන මේක erase කරන්න පුළුවන්. නැත්නම් ඒ backup තියාගන්න බැරි තරම් ලොකු ප්‍රමාණයක් තියෙනවා නම් වෙනම partition එකක් නම් තියෙන්නේ. ඔයාට පුළුවන් මෙතන something else කියන එක දීලා continue කරන්න. එතකොට ඉස්සරහට වඩ පුළුවන් ඒ සිලෙක්ට් කරලා තියෙන එක අතෑරලා අනිත් ටික ඉන්ස්ටෝල් කරන්න. ඉතින් මෙතනදී අපිට කිසිම විදිහකට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපේ virtual box මේ software එක ඇතුලේ අපි මේ හදපු space එකේ කිසිම දෙයක් නැති නිසා පළවෙනි එක erase disk and install Linux Mint කියන එක දෙන්නලා අපිට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මෙතන install now කියලා දෙන්න. ඉතින් මෙතන දැන් මෙහෙම කියනවා if you continue change this below return to, otherwise you will be able to make future change manually. ඉතින් ඔයාලට පේනවාදී මගේ මෙතන තියෙන disk එක කියලා කියන්නේ මෙන්න මේක. ඒ කට්ටිය හදාගත්ත disk එකේ නමක්. මම මේක continue දෙනවා. ඉතින් ඊට පස්සේ අපි මේක install කරන්න පටන් ගන්නවා. මෙතන automatically install වෙනවා. අපි බලමු ඊළඟ step එක මොකක්ද. හරි දැන් අපි මෙතනට ආවට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති අපේ region එක මොකක්ද කියලා අහනවා. ඉතින් අපිට පුළුවන් මෙතන select කරන්න. මම මේ හරි ඉන්න නිසා Indian region එක නිසා ඉතින් මම මෙතන ඉන්දියාව තියෙන හරිය select කරාම මෙතන වලට පේනවා ශ්‍රී ලංකාව select වෙලා තිනවා. ඉතින් කල්කටා කියන region එකට තමයි අපි දැන් මෙතන මෙතන දාලා තින්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයා ඉන්න තැනක් අනුව වෙනස් කරගන්න. මේ රටවල ඕනික මේ region එකක් වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙතන කල්කටා කියන region එක තමයි මෙතන select කරන්න. ඊට පස්සේ මම මෙතන continue දෙනවා. හරි දැන් අපි අවසාන ස්ටෙප් එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට තියෙන ඔයාගේ username password දෙන්න. ඉතින් මෙතන තියෙනවා your name කියලා තියෙනවා. ඉතින් your computer name. ඉතින් මම මෙතන your name කියනකොට මම මේ විදිහට නමක් දෙනවා. ඔයාලට කැමති එක මෙතන දෙන්න පුළුවන්. ඔයාලට අදාළ දේ. ඉතින්
මේ පාස්වර්ඩ් එක ඔයාලට කැමති පාස්වර්ඩ් එක දෙන්න පුළුවන් කැමති යූසර් නේම් එකක් දෙන්න පුළුවන් ඔයාලට කැමති එකක් මේ පාස්වර්ඩ් එක මතක තියාගන්න ඉස්සරහට අපිට ටර්මිනල් එකත් එක්ක වැඩ කරනකොට මේ පාස්වර්ඩ් එක අවශ්‍ය නිසා එහෙනම් අපි පාස්වර්ඩ් එක යූසර් නේම් එක ටයිප් කරගමු ඔයාලට පුළුවන් ඉතින් මෙතන ලොගින් ඔටෝමැටිකලි දෙන්න එතකොට ඔයාගේ යූසර් නේම් පාස්වර්ඩ් අහන්න නැතුව ඔටෝමැටිකලි ලොග් වෙනවා ඉතින් මම මෙතනදී මම මේක සිලෙක්ට් කරන්නේ මගේ මෙතන virtual box එක නිසා මට මේකට එහෙම ලොකු අවශ්‍ය වෙන්නේ නැති නිසා මම මෙතන login automatically සිලෙක්ට් කරගන්නවා හැබැයි ඔයා කිසිම වෙලාවක ඔයාගේ මේ main computer එක නම් මේක දෙන්න එපා require my password to login කියන එක දෙන්න එතකොට ඔයාගේ machine එකට log වෙනකොට ඔයාලට username සහ password එක අහනවා ඉතින් password එක type කරලා පස්සේ තමයි ඔයාලට ඇතුළට යන්න හම්බෙන්නේ ඉතින් ඒ නිසා මම රෙකමන්ඩ් කරන්නේ මෙතන යට එක දෙන්න හැබැයි ඉතින් මට මගේ අවශ්‍යතාවය මට අවශ්‍ය වෙන්නේ නැති නිසා මම මෙතන login automatically කියන එක දෙනවා ඉතින් මට password type කර කර ඉන්න ඕනේ නැති නිසා ඉතින් my home එකත් ඔයාලට දෙන්න පුළුවන් කැමති නම් ඒක දෙන්න අවශ්‍ය වෙන්නේ full install කරනවා නම් සම්පූර්ණ machine එකටම mint install කරනවා නම් මේක දෙන එක මම අවුලක් නැහැ ඉතින් මෙතන virtual box එකට මේ වගේ දේවල් අවශ්‍ය නැති නිසා මම මෙතන continue දෙනවා මේ ටික දීලා ඔය යූසර් මේ පාස්වර්ඩ් එක දෙනකොට පාස්වර්ඩ් එක පොඩ්ඩක් දිග එකක් දෙන්න ඔයාගේ main computer එකට mint install කරනවා නම් හැබැයි මම මෙතනදී මගේ virtual box එක නිසා මේක install කරන්නේ නැහැ ඒ කියන්නේ පාස්වර්ඩ් එක ලොකු එකක් දෙන්නේ නැහැ මම මෙතන අකුරු 4ක පාස්වර්ඩ් එකක් දෙන්නේ ඉතින් ඔය main computer එක නම් දෙන්න ලොකු පාස්වර්ඩ් එක බලමු මේක අවසන් වුණාට පස්සේ කොහොමද ඉතුරු ටික කරන්න කියලා මම මේක ඉස්රෝන අතරේ ඔකටත් එක පොඩි දෙයක් කියන්න ගොඩ දෙනෙක්ගේ අදහස් තියෙනවා Linux එක වැඩ කරන එක ගොඩක් අමාරුයි කියලා මොකද හැමතරම් බැලුවොත් එimhe Linux පාවිච්චි කරනකොට ගොඩ දෙනෙක් දකින්නේ Linux කිව්වට පස්සේ terminal එකක වැඩ කරන එක ඒ terminal කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් කවුරු පාටි screen එකක් එන්නේ Windows වල නම් ඔයාට දැකලා ඇති CMD නැත්නම් command prompt කියන ඒක දැකලා ඇති ඉතින් එන්නේ වගේ තමයි Linux වල ගොඩක්ම වෙලාවට අපිට පාවිච්චි කරන්න පුළුවන් හොඳම දෙයක් තමයි මම කැමතිම දේ තමයි ටර්මිනල් එක. ඉතින් ටර්මිනල් එකක් පාවිච්චි කරනකොට ගොඩ දෙනෙක් බය වෙනවා මේක ගොඩක් අමාරු ඇති Linux පාවිච්චි කරන එක අපිට මේක කරන්න අමාරුයි එක පාට මේක පාවිච්චි කරන එක අමාරුයි කියන දේ ගොඩ දෙනෙක් බය වෙලා ඉන්නවා. ඉතින් ඒක මම කියන්නේ ගොඩක් දුරට වැරදි මතයක්. මොකද Linux පාවිච්චි කරන්න පටන් ගත්ත කෙනෙක්ට බොහොම කුඩා කාලයක් ඇතුළත Linux කියන්නේ මොකක්ද කියන එක අඳුරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඒ නිසා ඒක පාවිච්චි කරන්න බය වෙන්න දෙයක් නැහැ. ඒක ඉගෙන ගන්න පුළුවන් ගොඩක්ම ලේසියෙන්. Linux Mint කියන්නේ ඇත්තටම කිව්වොත් එimhe ගොඩක්ම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් දෙයක්. ඕනින් පොඩි කෙනෙකුට උනත් ඉගෙන ගන්න පුළුවන් ලේසිම දෙයක්. ගොඩක් මම රෙකමන්ඩ් කරන්නේ Linux Mint වලින් පටන් ගන්න එක. මොකද ඒක Windows වලට ගොඩක් දුරට සමාන නිසා, ඒ කියන්නේ ගොඩක් පැති වලින් Windows වලට සමානකමක් තියෙන නිසා ඔය කටට Windows වලින් Linux වලට මාරුනකොට ගොඩම පහසුවෙන් මේක පාවිච්චි කරන්න ඉගෙන ගන්න පුළුවන්. ඉතින් තව ඉස්සරහට යනකොට මම Kali Linux ගැන කතා කරන්නේ නැහැ වැඩිය. මොකද Kali Linux කියන්නේ පොඩ ඇඩ්වාන්ස් penetration test කරන්න පාවිච්චි කරන වගේ දෙයක් තමයි. ඒ නිසා pen testing කරන්න පාවිච්චි කරන දෙයක් නිසා ඉතින් ඒක පොඩ්ඩක් ඉතින් අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩි වගේ. මොකද ඒක tool ගොඩක් තියෙනවා. ඉතින් ඒ tool ඉතින් පාවිච්චි කරන්නේ නැත්නම් ඇත්තටම කිව්වොත් එහෙම පාවිච්චි කරන්නේ නැතුව ඒක ඉන්ස්ටෝල් කරගෙන නිකන් tool ගොඩක් තියාගෙන ලස්සනට තියාගන්න වගේ ඇත්තම වැඩක් නැහැ. අපි පාවිච්චි කරනවා නම් කිසි ප්‍රශ්න නැහැ. පාවිච්චි කරනවා නම් ඒක ගොඩක්ම හොඳ OS එකක් තමයි Kali Linux කියන්නේ. ඉතින් ඊට වඩා මම කැමති Debian වලින් මගේ මට අවශ්‍ය කරන tool වල ටික විතරක් add මගේ අනවශ්‍ය space එක යවන්න නැතුව අනවශ්‍ය data ප්‍රමාණයක් වැය කරන්න නැතුව කරගන්න තියෙනවා නම් මම ගොඩක් කැමතියි. ඒ නිසා තමයි මම Debian වලින් හැදුවේ. මගේ තව OS එකක් අතන තියෙනවා දැන් කටේ දකින්න ඇති. ඒ වගේම ඉතින් Linux කියන්නේ ගොඩක්ම ලේසි එකක්. ඉතින් ටර්මිනල් එක ගැන කතා කරොත් එimhe ටර්මිනල් එක කියන්නේ ඇත්තටම බය වෙන තියෙන දෙයක් නෙමෙයි. ඇත්තම කිව්වොත් එimhe අපිට graphical interface එක. ඒ කියන්නේ GUI එකක් එන graphical interface එකක් එක වැඩ කරනවට වඩා වේගවත්ව වැඩ කරන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා ටර්මිනල් එකත් එක්ක. මොකද ඒක mouse එක ක්ලික් කරන වෙලාව තියෙනවා අන්නේ වෙලාවත් සමග ගොඩක් වෙලාට අර graphic load වෙන්න යන වෙලාව ඒ වගේ ගොඩක් දේවල් ටර්මිනල් එකත් එක්ක අඩු වෙනවා. ඉතින් ඒ නිසා තමයි Linux වල ටර්මිනල් එක ගොඩක්ම ජනප්‍රියලා තින්නේ. Linux ජනප්‍රියලා තින්නේ ගොඩක් වෙලාවට ටර්මිනල් එක නිසා තමයි. මොකද ගොඩක්ම වේගින් අපිට කටයුතු කරගන්න හැකියාව තියෙනවා Linux වල ටර්මිනල් එකත් එක්ක. ඉතින් ටර්මිනල් එක ඉගෙන ගන්න නම් ඒක නිකන් අපි සාමාන්‍යයෙන්
එදිනදා පාවිච්චි කරනකොට ටික කාලයකට නිකම් මේක පාවිච්චි කරන විදිය අපිට තේරුම් යනවා. ඒ වුණා ඔයාට වැඩිම අවශ්‍ය නම් ඔයාට Google search කරන්න පුළුවන්, YouTube search කරන්න පුළුවන්, ඕන තරම් තියෙනවා search කරන්න පුළුවන් හැකියාව හැමතැනම. ඉතින් ඒ වගේ search කරලා ඔයාට පුළුවන් පාවිච්චි කරන්න. ඉතින් ඊළඟ ප්‍රශ්නේ තමයි ගොඩ දෙනෙක් කියනවා Linux වලට softwares එහෙම ගොඩක් නැහැ කියලා. ඉතින් ඒක ඇත්ත. ගොඩක් වෙලාවට Windows වල පාවිච්චි කරන ඔය games මම කියන්නේ මේ emulator software එකක් නැතුව කෙලින්ම පාවිච්චි කරන Windows මේ softwares ගොඩක් ඒවා free use කරන්න පුළුවන් ඒවා තියෙනවා Mint වලට. හැබැයි අර paid softwares ගොඩක් ඒවා නැහැ. ඉතින් ඒ වුණාට paid softwares වලට සමානම ඒ හා සමාන software ගොඩක් ප්‍රමාණයක් තියෙනවා Mint වලට. ඒ අපි හිතමු Photoshop කියලා. Photoshop වලින් කරන දේම ඒ කරන දේම ඒ විදිහට ඉන්ටර්ෆේස් එක තියෙනවා කියන එක මම මෙතන කියන්නේ. Photoshop වලින් කරන දේ අපිට කරගන්න පුළුවන් වෙන software එකක් තියෙනවා GIMP කියලා. ඉතින් ඒ වගේ දැන් අපිට හිතමු දෙයක් තියෙනවා කියලා. ඉතින් ගොඩක් වෙලා පාවිච්චි කරන ගොඩම open source තමයි Blender කියන්නේ. ඉතින් Blender ඉතින් අපිට Linux වලටත් ගොඩක් මේ හැම Linux එකටම Blender පාවිච්චි කරන්න හැකියාව ලබා දීලා තිනවා. Blender ඔයාලට download කරලා install කරගන්න පුළුවන් Linux වලට. ඉතින් ඒ වගේ ගොඩක් softwares තියෙනවා Linux වලටත්. හැබැයි සමහර software නැහැ. ඉතින් ඒ වුණාට Windows වල පාවිච්චි කරන softwares පාවිච්චි කරන්නම ඕනි නම් ඔයාලට පුළුවන් Wine වගේ software එකක් පාවිච්චි කරලා Linux ඇතුලේ virtually අර software එක run කරගන්න. ඉතින් එතකොට කිසිම ප්‍රශ්න නැතුව හැම software එකක්ම ඔයාලට Linux වල පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ නිසා Linux වලට එන්න බය වෙන්න එපා. මොකද ඔයා Windows වල කරන හැම දෙයක්ම වගේ Linux වල කරන්න පුළුවන්. ඊටත් වඩා එහාට යන්න පුළුවන් මට්ටමක් තියෙනවා ඉතින් Linux වල. ඉතින් ඒ නිසා තමයි ගොඩ දෙනෙක් Linux වලට කැමති. ඒ වගේම තව ගොඩක් හේතු තියෙනවා. ඉතින් ඒවා අපි ඕන කැමති නම් ඔකට කියන්න Linux ගැන සම්පූර්ණයෙන් අපි Linux පරම්පරාව ගැන ඊට පස්සේ Linux වල වෙනකම් අන්න ඒවා ගැන කියන්න කරන්න පුළුවන්. කට්ටිය කමෙන්ට් කරන්න. මගේ නම්බරේ මම මෙතනින් දාන WhatsApp මට මැසේජ් එකක් දාන්න. මොන හරි දෙයක් දැනගන්න තියෙනවනම් Linux මම දන්න දෙයක් නම් අනිවාර්යෙන් කියලා දෙන්න. ඉතින් අපි දැන් මෙතන මේ වෙනකම් බලන් හිටියා. තාම කොපි වෙනවා ෆයිල් එක. අපි නම් දැන් මෙතන ස්කිප් කරගෙන යන් ස්පීරමු මේක ඉන්ස්ටෝල් වෙලා ඉවරනකම්. අපි ඉන්ස්ටෝල් වෙලා ඉවර වුණාට පස්සේ මොනවද කියලා බලමු. හරි අන්තිමට අපි දැන් වෙලාව කියලා දින මේක පටන් ගත්තා. ඉතින් පැය විනාඩි 11ක් වටිරිච්චලා ගන්න ගන්න නැහැ මම මේක කෙටි කරන නිසා. ඉතින් මම ස්පීඩ් අප් කරන නිසා ඉතින් දැන් මෙතන අපිට දීලා තියෙනවා installation complete restart now කියලා දිනවා. නැත්නම් continue test එක දෙන්න තියෙනවා. හරි Linux Mint එක install වෙලා ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන display එකේ අවුලක් තියෙනවා. හරි එහෙනම් අපි බලමු කොහොමද අපි මේක screen size එක හදාගන්නේ කියලා. ඉතින් මේක මම පස්සේ record කරන්නේ. මේක screen size එක හදාගන්න මෙතන setting වලට යන්න. Mint එතන ටිකලා setting වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් එතන display කියලා තියෙනවා. ඔයාලට දැන් පේනවා එතන display කියලා තියෙනවා. එතන ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එකේ සයිස් එකට අනුව මෙතන හදාගන්න. මගේ ස්ක්‍රීන් එකේ සයිස් එක තමයි 1280යි 1224 කියන රෙසලූෂන් එක. ඉතින් ඒකේ සයිස් එක මම හදාගත්තා. දැන් වෙනවා ඇති මගේ ෆුල් ස්ක්‍රීන් ආවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් control F ඔබන්න. control F එතකොට මෙතන ෆුල් ස්ක්‍රීන් මොඩ් එකට යනවා. ඉතින් control F ගිහුවට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ෆුල් ස්ක්‍රීන් මොඩ් එකට ගිහිල්ලා කැමති විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් Mint. ඉතින් මෙන්න එක තමයි ෆුල් ස්ක්‍රීන් ඔයාලට ගන්න ඕන කරන්න තියෙන විදිහ. නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ අර මං කිව්වා වගේ උතන උඩ තියෙනවා devices කියලා. ඒ devices වලට ගිහිල්ලා ඒ devices කියන උඩ ක්ලික් කරාම ඒ කියන්නේ මං කියන්නේ virtual box එකේ උඩ තියෙන setting වල devices කියන එකට ගියාට පස්සේ එතන තියෙන ඒ devices වල පල්ලෙහාට එන ටිකෙන් install guest edition කියන එක select කරන්න. එතකොට ඔයාලට පුළුවන් වෙනවා ඒත් full screen ගන්න. මගේ මෙතනදී වැඩ කරන්නේ නැහැ. මගේ මෙතන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මේක දැන් ගොඩක් දවස් නිසා මේක install කරලා
මේක මොකක් හරි මට අප්ඩේට් කරන්න හදනකොට මොකක් හරි අවුලක් ආවා. ඉතින් ඒක නිසා දැන් අවුලක් ආවේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ දෙකම විදිහට කරන්න. නැත්නම් මම කරපු විදිහට කරන්න. ඔයාලට ගොඩක්ම ලේසි. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්. මතක තව සබ්ස්ක්‍රයිබ් කරන්න, නොටිෆිකේෂන් ඔන් කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.